මේ සෙත් පිරිත් ශ්‍රවණයෙන් ඔබට සුවය ලැබේවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. අප චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපත් සමග දිගටම රැඳී සිටින්න. බුදු සරණයි. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්තයං. එවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අතකෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕවාසෙත්වා යේන භගවා තේනුපසංකමින් උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතාකෝසා දේවතා භගවන්තං ගාතාය අජ්ජබාසි බහුදේවා මනුස්සා ච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රෝහි මංගල මුත්තමං අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං පතිරූප දේශ වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ත සම්මා පණිදිච ඒතං මංගල මුත්තමං බාහු සච්ඡං ච සිප්පං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු පට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතම් මංගල මුත්තමං දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං ආරති විරති පාපා මජ්ජ ච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨි ච කතං යුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං කන්තේ ච සෝව චස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම ඒතම් මංගල මුත්තමං තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතම් මංගල මුත්තමං පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං ඒතා දිසානි කତ୍වාන සබ්බත්තමපරාජිතා සබ්බත්ත සොත්තිං ගච්ඡanti තං තේ සම්මංගල මුත්තමං තේ යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ භාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත නුසියා පජාය දිවාච රත්තෝ ච අරන්ති ඒ බලෙන් තස්මාහි නේ රක්කත අප්පමත්තා යං කිංචි විත්තං ඉද වා උරං වා සග්ගේසු වා යං රතනම් පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං ඒතේන සච්චේන සුවත්ති හෝතු කයං විරාගං අමතං පනීතං යදජ්ජගා ශාක්‍ය මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යම් බුද්ධ සෙට්ඨෝ පරිවණ්ණයි සොචෙන් සමාධිමානං තරි මාහෝ සමාධිනාතේන සමෝන විජ්ජති දම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු ඒ පුග්ගලා අට්ඨ සතම්. මත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති. තේ දක්ඛිනෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේ සුදින්නානි මහප්ඵලානි ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ සුප්පයුත්තා මනසා දල්ලේන නික්කාමිනෝ ගෝතම ශාසන නම්මි තේ පත්තිපත්තා අමතං විගය්‍ය ලද්දා මුදා නිබ්බුතිං භුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. යතින්ද කීලෝ පටවිංසිතෝ සියා චතුබ්බි වාතේපි අසම්පකම්පියෝ තතූපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ච පස්සති. ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. යේ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති වුසප්ප මත්තාන තේ භවං අට්ඨමං ආදියන්ති ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජයිතා භවන්ති. සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි යදද්ධි කිංචි චතුහපායේ හිච විප්පමුත්තෝ චචාභිඨානානි අබබ්බෝ කාතුං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා අබබ්බෝසෝ තස්ස පටිච්ඡාදාය අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. වනබ්බ කුම්භේ යතා පුස්සිතග්ගේ ගිම්මාන මාසේ පට පස්මින් ගිම්මේ තතූපමං ධම්ම වරං අදේසයි නිබ්බාන ගාමින් පරමං හිතාය. ඉදම්පි බුද්ධේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි. ඉදම්පි බුද්ධේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. කීනං පුරාණං නවං නත්ති සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා විරුල්ලිච්ඡං දානි නිබ්බන්ති ධීරා යථායම් පදීපෝ ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. යානීද භූතානි. සමාගතානි බුම්මා නිවායා නිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්ති හෝතු යානිද භූතානි සමාගතානි බුම්මා නිවායා නිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ති හෝතු යානිද භූතානි සමාගතානි බුම්මා නිවායා නිව අන්තලික් තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්ති හෝතු. කරණීය මත්ත කුසලේන යන්තං සන්තම් පදං අභි ච සක්කෝ උජුච සුජුච සුවචෝ චස්ස මුදු අනති සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ල උක වුත්ති සන්තේන්ද්‍රියෝ ච නිප අබ්බගබ්බෝ කුලේසු අනනුකිද්දෝ නච ගුද්ධං සමාචරේ කිංචි විඤ්ඤෝ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා කේමිනෝන්තෝ සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ති තසා වාතාවරාවාං අනවශේසා දීඝාවා ඒ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුකතූලා දිට්ඨාවා ඒ වාදිට්ඨා ඒ ච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේ සීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුබ්බේත ඥාති මඤ්ඤේත කච්චති නං කංජේ ව්‍යාරෝසනා පටිඝ සංඥා ඥාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යතානි යං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතින් අධිට්ඨෙය්‍ය බ්‍රහ්ම මේතං විහාරං ඉදමාහෝ දිට්ඨිං ච අනුපගම්ම සීලවා ජස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නයි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. උදේතයං චක්ඛුමා ඒක රාජා අරිස්ස වන්නෝ පටවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නම් පටවිප්පභාසං තයච්ච ගුත්තා විහරේමු දිවසං යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුක්තියා ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පටවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස. වණ්ණං පඨවිප්පභාසං තයච්ච ගුත්තා විහරේමු රත්තිං. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා. නමෝ විමුත්තානං නමෝ විමුක්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පහීති. තණ්හං කරෝ මහා වීරෝ මේධං කරෝ මහා යසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපංකරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමොක්ඛෝ මංගලෝ පුරිසාසභෝ සුමනෝ ධීරෝ රේවතෝ රතිවඩ්ඩනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝමදස්සී ජනුත්තමෝ පදුමෝ ලෝක පජ්ජෝතෝ නාරදෝ වරසාරථි පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ග පුග්ගලෝ සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසභෝ අත්ථදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද සම්බුද්ධෝ විපස්සී ච අනූපමෝ සිකී සබ්බහිතෝ සත්තා වෙස්සභූ සුඛදායකෝ කකුසන්ධෝ සත්තවාවෝ කෝණා ගමනෝ රණංජවෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ ශාක්‍ය පුංගවෝ තේ සංසච්චේන සීලේන කන්ති මෙච්ච බලේන ච තේ පිත්වං අනුරක්ඛන්තු ආරෝග්‍යේන සුඛේන චාති. මහා කාරුණිකෝ නාථෝ හිතාය සබ්බ පාණිනං පූරෙත්වා පාරමී සබ්බා බෝධි මුත්තමං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ජයන්තෝ බෝධියා මූලේ සක්‍යානං නන්දි වද්දනෝ එවං තුය්හං ජයෝ හෝතු ජයස්සු ජය මංගලං සක්කත්වා බුද්ධ රතනං ඕසදං උත්තමං වරං හිතං දේව මනුස්සානං බුද්ධ තේජේන සොත්තිනා නස්සන්තු පද්දවා සබ්බේ දුක්ඛා උපසමෙන්තු තේ සක්කත්වා ධම්ම රතනං ඕසදං උත්තමං වරං පරිලා උපසමනං ධම්ම තේජේන සොත්තිනා නස්සන්තු පද්දවා සබ්බේ භයා උපසමෙන්තු තේ සක්කත්වා සංඝ රතනං ඕසදං උත්තමං වරං ආහුනෙය්‍යං පාහුනෙය්‍යං සංඝ තේජේන සොත්තිනා නස්සන්තු පද්දවා සබ්බේ රෝගා උපසමෙන්තු තේ යං කිංචි රතනං ලෝකේ විජ්ජති විවිධා පුතු රතනං බුද්ධ සමන්නත්ති තස්මා සොත්ති භවන්තු තේ යං කිංචි රතනං ලෝකේ විජ්ජති විවිධා පුතු රතනං ධම්ම සමන්නත්ති තස්මා සොත්ති භවන්තු තේ යං කිංචි රතනං ලෝකේ විජ්ජති විවිධා පුතු රතනං සංඝ සමන්නත්ති තස්මා සොත්ති භවන්තු තේ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු. මාතේ. මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්‍රහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. එවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිවාපේ තේන කෝපන සමයේන ආයස්මා මහා කස්සපෝ පිප්පලි ගුහායං විහරති ආබාධිකෝ දුක්ඛිතෝ බාල්‍ය ගිලානෝ අථ ඛෝ භගවා සායන්න සමයං පටිසල්ලානා වුට්ඨිතෝ යේනායස්මා මහා කස්සපෝ තේනුපසංකමි උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදති නිසජ්ජ ඛෝ භගවා ආයස්මන්තං මහා කස්සපං. ඒතදවෝච කච්චි තේ කස්සප කම්මනීයං කච්චි යාපනීයං කච්චි දුක්ඛා වේදනා පටික්කමන්ති නෝ අභික්කමන්ති පටික්කමෝසානං පඤ්ඤායති නෝ අභික්කමෝති. නමේ භන්තේ කමනීයං න යාපනීයං බාල්ලා මේ දුක්ඛා වේදනා අභික්කමන්ති නෝ පටික්කමන්ති අභික්කමෝසානං පඤ්ඤායති නෝ පටික්කමෝති. සත්ති මේ කස්සප බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති. කතමේ සත්ත සති සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. ධම්ම විජය සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. විරිය සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. පීති සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. සමාධි සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ. අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ කෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. මේ කෝ කස්සප සත්ත බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති. තග්ග භගව බොජ්ක්‍ධංගා තග්ග සුගත බොජ්ක්‍ධංගාති. ඉදම වෝච භගවාන් අත්තමනෝ ආයස්මා මහා කස්සපෝ භගවතෝ භාසිතං අභිනන්දි. උට්ටාහි චායස්මා මහා කස්සපෝ තම්මා ආබාධා තථා පහීනෝ චායස්මතෝ මහා කස්සපස්ස සෝ ආබාධෝ අහෝසීති. එවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ තේන කෝපන සමයේන සාවත්තියං අඤ්ඤතරෝ භික්ඛු අයිනාදට්ඨෝ කාලකතෝ හෝති. අථ කෝ සම්බහුලා භික්ඛු යේන භගවා තේනුපසංඛමිංසු උපසංඛමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදිංසු ඒකමන්තං නිසින්නා ඛෝ තේ භික්ඛු භගවන්තං ඒතදවෝචුං. ඉද භන්තේ සාවත්තියං අඤ්ඤතරෝ භික්ඛු අහිනාදට්ඨෝ කාලකතෝ නානූනසෝ භික්ඛවේ භික්ඛු චත්තාරි අහිරාජ කුලානි මෙත්තේන චිත්තේන පරිසචේහි සෝ භික්ඛවේ භික්ඛු චත්තාරි අහිරාජ කුලානි මෙත්තේන චිත්තේන පරෙය්‍ය. නහි සෝ භික්ඛවේ භික්ඛු අහිනාදට්ඨෝ කාලං කරෙය්‍ය. කතමානි චත්තාරි අහිරාජ කුලානි විරූපක්ඛං අහිරාජ කුලං ඒරාපතං අහිරාජ කුලං චභ්‍යා පුත්තං අහිරාජ කුලං කන්නා ගෝතමකං අහිරාජ කුලං නානූනසෝ භික්ඛවේ භික්ඛු ඉමානි චත්තාරි අහිරාජ කුලානි මෙත්තේන චිත්තේන පරි සචේහි සෝ භික්ඛවේ භික්ඛු ඉමානි චත්තාරි අහිරාජ කුලානි මෙත්තේන චිත්තේන පරෙය්‍ය. නහි සෝ භික්ඛවේ භික්ඛු අහිනාදට්ඨෝ කාලං කරෙය්‍ය. අනුජානාමි භික්ඛවේ භික්ඛු ඉමානි චත්තාරි අහිරාජ කුලානි මෙත්තේන චිත්තේන පරිතුං අත්ත ගුත්තියා අත්ත රක්ඛාය අත්ත පරිත්තායාති. ඉදම වෝච භගවා ඉදං වත්වා සුගතෝ අතා පරං ඒතද වෝච සත්තා විරූපක්ඛේහි මේ මෙත්තං මෙත්තං ඒරාපතේහි මේ. චබ්භ්‍යා පුත්තේහි මේ මෙත්තං මෙත්තං කන්නා ගෝතම කේහිච අපාදකේහි මේ මෙත්තං මෙත්තං දිපාදකේහි මේ චතුප්පදේහි මේ මෙත්තං මෙත්තං බහුප්පදේහි මේ මා මං අපාදකෝ හිංසි මා මං හිංසි දිපාදකෝ මා මං චතුප්පදෝ හිංසි මා මං හිංසි බහුප්පදෝ සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතා ච කේවලා සබ්බේ භද්‍රානි පස්සන්තු මා කඤ්චි පාපමාගමා අප්පමානෝ බුද්ධෝ අප්පමානෝ ධම්මෝ අප්පමානෝ සංඝෝ පමානවන්තානි සිරිංස පානි අහි විජ්ජිකා සතපදී උන්නානාබි සරභූමූසිකා කතා මේ රක්ඛා කතා මේ පරිත්තා පටික්කමන්තෝ භූතානි සෝහං නමෝ භගවතෝ නමෝ සත්තන්නං සම්මා සම්බුද්ධානන්ති. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ තත්‍ර කෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුම් භගවා ඒතද වෝච භූත පුබ්බම් භික්ඛවේ දේවාසුර සංගාමෝ සමූපප්ඵුල්ලෝ අහෝසි අත ඛෝ භික්ඛවේ සක්කෝ දේවානමින්දෝ දේවේ තාවතිංසේ ආමන්තේසි සචේ මාරිසා දේවානං සංගාම ගතානං උප්පජ්ජෙය්‍ය භයං වා චම්බි චත්තං වා ලෝමහංසෝ වා මමේව තස්මින් සමයේ ධජග්ගං උල්ලෝකෙය්‍යාත මමං හි වෝ ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීස්සති නෝ චේ මේ ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ පජාපතිස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත පජාපතිස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීස්සති නෝ චේ පජාපතිස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත වරුණස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීස්සති නෝ චේ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ ඊසානස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත ඊසානස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා සෝ. භවිස්සති. තං කෝ පන භික්ඛවේ සක්කස්ස වා දේවානමින්දස්ස ධජග්ගහං උල්ලෝකයතං වරුණස්ස වා දේව රාජස්ස ධජග්ගහං උල්ලෝකයතං ඊසානස්ස වා දේව රාජස්ස ධජග්ගහං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්හි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීයේතාපි නෝපි පහීයේත තං කිස්ස හේතු සක්කෝ භික්ඛවේ දේවානමින්දෝ අවීත රාගෝ අවීත දෝසෝ අවීත මෝහෝ භීරු ඉච්ඡම්හි උත්‍රාසි පලායීති. අහංච කෝ භික්ඛවේ ඒවං වදාමි සචේතුම්මාකං භික්ඛවේ අරඤ්ඤ ගතානං වා රුක්ඛ මූල ගතානං වා ශුඤ්ඤාගාර ගතානං වා උප්පජ්ජෙය්‍ය භයං වා චම්හි චත්තං වා ලෝමහංසෝ වා මමේව තස්මින් සමයේ අනුස්සරෙය්‍යාත. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. මමං හි වෝ භික්ඛවේ අනුස්සරතං යං භවිස්සති භයං වා චම්හි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීස්සති. නෝ චේමං අනුස්සරෙය්‍යාත අථ ධම්මං අනුස්සරෙය්‍යාත. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පශ්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. ධම්මං හි වෝ භික්ඛවේ අනුස්සරතං යම් භවිස්සති භයං වා චම්හි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීස්සති. නෝ චේ ධම්මං අනුස්සරෙය්‍යාත අථ සංඝං අනුස්සරෙය්‍යාත. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤඛෙත්තං ලෝකස්සාති සංඝං හි වෝ භික්ඛවේ අනුස්සරතං යම් භවිස්සති භයං වා චම්හි චත්තං වා ලෝමහංසෝ වා සෝ පහීස්සති. තං කිස්ස හේතු තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ වීතරාගෝ වීතදෝසෝ වීතමෝහෝ අභීරු අච්ඡම්හි අනුත්‍රාසී පලායීති. ඉදම වෝච භගවා ඉදං වත්වා සුගතෝ අථාපරං ඒතද වෝච සත්තා අරඤ්ඤේ රුක්ඛ මූලේ වා ශුඤ්ඤාගාරේව භික්ඛවෝ අනුස්සරේත සම්බුද්ධං භයං තුම්මා සියානෝ චේ බුද්ධං සරෙය්‍යාත ලෝක ජෙට්ඨං නරාස භං අථ ධම්මං සරෙය්‍යාත නියානිකං සුදේසිතං නෝ චේ ධම්මං සරෙය්‍යාත නේයානිකං සුදේසිතං. අත සංඝං සරෙය්‍යාත පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං එවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා චම්මි චත්තං වා ලෝමාංසෝ නහෙස්සති. එවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති ඉසිගිලිස්මින් පබ්බතේ තත්‍ර කෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුම් භගවා ඒතදවෝච පස්සත නෝ තුම්හේ භික්ඛවේ තං වේබාරං පබ්බතන්ති එවං භන්තේ තස්සපි කෝ භික්ඛවේ වේබාරස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා අහෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ තං පණ්ඩවං පබ්බතන්ති එවං භන්තේ තස්සපි කෝ භික්ඛවේ පණ්ඩවස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා අහෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ තං වේපුල්ලං පබ්බතන්ති එවං භන්තේ තස්සපි කෝ භික්ඛවේ වේපුල්ලස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ තං ගිජ්ඡකූටං පබ්බතන්ති එවං භන්තේ තස්සපි කෝ භික්ඛවේ ගිජ්ඡකූටස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඉමං ඉසිගිලිං පබ්බතන්ති වා එවං භන්තේ ඉමස්ස පි කෝ භික්ඛවේ ඉසිගිලිස්ස පබ්බතස්ස ඒසාව සමඤ්ඤා හෝසි ඒසා පඤ්ඤත්ති භූත පුබ්බං භික්ඛවේ පංච පංචේක බුද්ධ සතානි මස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසීනෝ හේසුං තේ ඉමං පබ්බතං පවිස්සන්තා දිස්සන්ති පවිට්ටාන දිස්සන්ති තමේනම් මනුස්සා දිස්වා ඒව මහුං අයං පබ්බතෝ ඉමේ ඉසිගිලීති ඉසිගිලි ඉසිගිලිත්තේව සමඤ්ඤා උදපාදි ආචික්කිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමාති කිත්තයිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමාති දේසිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමාති තං සුනාත සාදුකං මනසිකරෝත වාසිස්සාමි ති එවං භන්තේති කෝ බිත්තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුම් භගවා ඒතදවෝච අරිට්ඨෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි උපරිට්ඨෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි තකරසිකේ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි යසස්සි නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි සුදස්සනෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි පියදස්සී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි ගන්ධාරෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි පිණ්ඩෝලෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි උපාසභෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි නීතෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි තතෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි සුතවා නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි භාවිතත්තෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසී හෝසි තී යේ සත්ත සාරා අනීගා නිරාසා පච්චේක මේ වජ්ජ ගමුං සුබෝධින් තේසං විසල්ලානං නාරුත්තමානං නාමානි මේ කිත්ත යතෝ සුනාත අරිට්ඨෝ උපරිට්ඨෝ තගරසිකේ අසස්සී සුදස්සනෝ පියදස්සී ච බුද්ධෝ ගන්ධාරෝ පිණ්ඩලෝ උපාසභෝ ච නීතෝ තතෝ සුතවා භාවිතත්තෝ සුම්බෝ සුභෝ මේතුලෝ අට්ඨමෝ ච අතස්සු මේඝෝ අනීගෝ සුදාටෝ පච්චේක බුද්ධා භව නෙත්තිකීනා ඉංගෝච ඉංගෝච මානුභාවා ද්වේජාලිනෝ මුනිනෝ අට්ඨකෝච අත කෝසලෝ බුද්ධෝ අතෝ සුභාවෝ.. උපනේමිසෝ නේමිසෝ සන්ත චිත්තෝ සච්චෝ තතෝ විරජෝ පණ්ඩිතෝ ච කාලූපකාලා විජිතෝ ජිතෝ ච අංගෝ ච පංගෝ ච ගුතිජ්ජිතෝ ච පස්සේ ජහි උපදින් දුක්ඛ මූලං අපරාජිතෝ මාර බලං අජේසේ සත්තා පවත්තා සරබඤ්ඤෝ ලෝමාංසෝ උච්චාග මානෝ අසිනෝ අනාසවෝ මනෝමයෝ මානච්ඡිදෝ ච බන්ධුමා තදාදි මුත්තෝ විමලෝච කේතුමා කේතුම්බ රාගෝ ච මාතංගෝ අරියෝ අතච්චුනෝ අච්චුත ගාමභ්‍යකාමකෝ සුමංගලෝ දබ්බිලෝ සුප්පතිට්ඨිතෝ අසය්‍යෝ කේමාභිරතෝ ච සෝරතෝ දූරන්නයෝ සංඝෝ අතෝපි උච්චයෝ අපරෝ මුනි සය්‍යෝ අනෝමනික්කමෝ ආනන්ද නන්දෝ උපනන්දෝ ද්වාදස භාරද්වාජෝ අන්තිම දේහධාරී බෝධි මහානාමෝ අතෝපි උත්තරෝ කේසීසිකි සුන්දරෝ භාරද්වාජෝ තිස්සූපතිස්සෝ භව බන්ධනච්ඡිදා උපසීදරී තණ්හච්ඡිදෝ ච සීදරී බුද්ධෝ අහු මංගලෝ වීතරාගෝ උසබජ්ජිදා ජාලිනින් දුක්ඛ මූලං සන්තං පදං අජ්ජ ගමුපනීතෝ උපෝසතෝ සුන්දරෝ සච්ච නාමෝ ජේතෝ ජයන්තෝ පදුමෝ උප්පලෝච පදුමුත්තරෝ රක්ඛිතෝ පබ්බතෝ ච මානත්තද්දෝ සෝභිතෝ වීතරාගෝ කණ්හෝච බුද්ධෝ සුවිමුත්ත චිත්තෝ ඒතේ ච අඤ්ඤේ ච මහානුභාවා පච්චේක බුද්ධා භව නෙත්ති කීනා තේ සබ්බ සංඝාති ගතේ මහේසි පරිනිබ්බුතේ වන්දත අපමෙය්‍යං තී. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ තේන කෝපන සමයේන ආයස්මා ගිරිමානන්දෝ ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාල්ල ගිලානෝ අතකෝ ආයස්මා ආනන්දෝ යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නෝ කෝ ආයස්මා ආනන්දෝ භගවන්තං ඒතදවෝච. ආයස්මා බන්තේ ගිරිමානන්දෝ ආබාධිකෝ දුක්ඛිතෝ බාල්ල ගිලානෝ සාදු බන්තේ භගවා යේනායස්මා ගිරිමානන්දෝ තේනුපසංකමතු අනුකම්පං උපාදායාති. සචේකෝ ත්වං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා දස සංඥා භාසෙය්‍යාසි ඨානං කෝ පනේතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ දස සංඥානුසුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්පස්සම්භෙය්‍ය කතමා දස අනිච්ච සංඥා අනත්ත සංඥා සුභ සංඥා ආදීනව සංඥා පහාන සංඥා විරාග සංඥා නිරෝධ සංඥා සබ්බ ලෝකේ අනභිරත සංඥා සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා ආනාපාන සති.. කතමාචානන්ද අනිච්ච සංඥා. ඉධ ආනන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති රූපං අනිච්චං වේදනං අනිච්චා සංඥා අනිච්චා සංඛාරා අනිච්චා විඤ්ඤාණං අනිච්චන්ති. ඉති මේසු පංච සුපාදානක්ඛන්ධේසු අනිච්චානුපස්සී විහරති. අයං උච්චතානන්ද අනිච්ච සංඥා. කතමාචානන්ද අනත්ත සංඥා. ඉධ ආනන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. චක්ඛුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්දා අනත්තා ඝානං අනත්තා ගන්ධා අනත්තා ජිව්හා අනත්තා රසා අනත්තා කායෝ අනත්තා පොට්ටබ්බා අනත්තා මනෝ අනත්තා ධම්මා අනත්තාති. ඉති මේසු ච සු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු අනත්තානුපස්සී විහරති. අයං උච්චතානන්ද අනත්ත සංඥා. කතමාචානන්ද අසුභ සංඥා. ඉධ ආනන්ද භික්ඛු ඉමමේව කායං උද්දං පාදතලා අධෝ කේස මත්තකා තද පරියන්තං පුරං නානප්පකාරස්ස අසුචිනෝ පච්චවෙක්ඛති. අත්ථි ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ මංසං නාරු අට්ඨි අට්ඨි මිඤ්ඤා වක්ඛං හදයං යකනං කිලෝමකං පියකං පප්පාසං අන්තං අන්ත ගුණං උදරියං කරීසං පිත්තං සෙම්මං පුබ්බෝ ලෝහිතං සේදෝ මේදෝ අස්සු වසා කේලෝ සිංහානිකා ලසිකා මුත්තන්ති. තේමස්මින් කායේ අසුභානුපස්සී විහරති. අයං උච්චතානන්ද අසුභ සංඥා. කතමාචානන්ද ආදීනව සංඥා. ඉධ ආනන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. බහු දුක්ඛෝ ඛෝ අයං කායෝ බහු ආදීනවෝ ඉති මස්මින් කායේ විවිධා ආබාධා උප්පජ්ජන්ති. සෙය්‍යති ඉදං චක්ඛු රෝගෝ සෝත රෝගෝ ඝාන රෝගෝ ජිව්හා රෝගෝ කාය රෝගෝ සීස රෝගෝ කන්න රෝගෝ මුඛ රෝගෝ දන්ත රෝගෝ කාසෝ සාසෝ පිනාසෝ ඩහෝ ජරෝ කුජ්ජි රෝගෝ මුච්ඡා පක්ඛන්දිකා සූලා විසූචිකා කුට්ටං ගණ්ඩෝ කිලාසෝ සෝසෝ අපමාරෝ දද්දු කණ්ඩු කච්චු රಭසා විතච්චිකා ලෝහිත පිත්තං මධුමේඝෝ අංසා පිලකා භගන්දලා පිත්ත සමුට්ඨාන ආබාධා සෙම්ම සමුට්ඨාන ආබාධා වාත සමුට්ඨාන ආබාධා සන්නිපාතිකා ආබාධා උතු පරිණාමජා ආබාධා ඕපක්කමිකා ආබාධා කම්ම විපාකජා ආබාධා සීතං උන්නං ජිඝච්ඡා පිපාසා උච්චාරෝ පස්සාවෝති. තේමස්මින් කායේ ආදීනවානුපස්සී විහරති. අයං උච්චතානන්ද ආදීනව සංඥා. කතමාචානන්ද පහාන සංඥා. ඉධ ආනන්ද භික්ඛු uppannam කාම විතක්කං නාදි වාසේති පජහති විනෝදේති ගන්ති කරෝති අනභාවං ගමේති. uppannam ව්‍යාපාද විතක්කං නාදි වාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභාවං ගමේති. uppannam විහිංසා විතක්කා නාදි වාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභාවං ගාමේති. උප්පන්නානුප්පන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාදි වාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභාවං ගමේති. අයං උච්චතානන්ද පහාන සංඥා කතමාචානන්ද විරාග සංඥා. ඉධ ආනන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝ පතිපටි නිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිබ්බානන්ති. අයං උච්චතානන්ද විරාග සංඥා කතමාචානන්ද නිරෝධ සංඥා. ඉධ ආනන්ද භික්ඛු. භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝ පතිපටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ නිරෝධෝ නිබ්බානන්ති. අයං උච්චතානන්ද නිරෝධ සඤ්ඤා කතමා චානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා. ඉධානන්ද භික්ඛු යේ ලෝකේ උපායුපාදානා චේතසෝ අධිට්ඨානාභි නේවාසු යාතේ පජහන්තෝ විරමතින උපාදීයන්තෝ අයං මුච්චතානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා කතමා චානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා. ඉධානන්ද භික්ඛු සබ්බ සංඛාරේහි අට්ඨීයති හාරායති ජිගුච්ඡති අයං වුච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කතමා චානන්ද ආනාපානසති. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සති උපට්ඨපෙත්වා. සෝ සතෝ වාස්සසති සතෝ පස්සසති දීඝං වා අස්සසන්තෝ දීඝං අස්සසාමීති පජානාති දීඝං වා පස්සසන්තෝ දීඝං පස්සසාමීති පජානාති රස්සං වා අස්සසන්තෝ රස්සං අස්සසාමීති පජානාති රස්සං වා පස්සසන්තෝ රස්සං වා පස්සසන්තෝ මීති පජානාති සබ්බ කාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සබ්බ කාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම්බයං කාය පටිසංකාර අස්ස සිස්සාමීති සික්ඛති පස්සම්බයං කාය සංකාර පස්ස සිස්සාමීති සික්ඛති පීති පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති පීති පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති සුඛ පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සුඛ පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති චිත්ත සංඛාර පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති චිත්ත සංඛාර පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං චිත්ත සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං චිත්ත සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති චිත්ත පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති චිත්ත පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති අභිප්පමෝදයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති අභිප්පමෝදයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති සමාදාං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති සමාදාං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති විමෝචයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති විමෝචයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති අනිච්චානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති විරාගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති විරාගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති නිරෝධානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති නිරෝධානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති පටිනිස්සග්ගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති අයං උච්චතානන්ද ආනාපාන සති සචේකෝ ත්වං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංඛමිත්වා ඉමා දස සංඥා භාසෙය්‍යාසි ඨානං කෝ පනේතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ ඉමා දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිසම්භෙය්‍යාති. අතකෝ ආයස්මා ආනන්දෝ භගවතෝ සන්තිකේ ඉමා දස සංඥා උග්ගහෙත්වා ජේනායස්මා ගිරිමානන්දෝ තේනුපසංකමි උපසංකමිත්වා ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා අභාසි. අතකෝ ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිසම්භි උට්ටායි චායස්මා ගිරිමානන්දෝ තම්මා තතෝ පහීනෝ ච පානායස්මතෝ ගිරිමානන්දසෝ ආබාධෝ අහෝසීති.. සබ්බීති යෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්‍රහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති. දීවෝ වස්සතු කාලේන සග්ග සම්පත්ති හෝතු ච භීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. මේ සෙත් පිරිත් ශ්‍රවණයෙන් ඔබට සුවය ලැබේවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. අප චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපත් සමග දිගටම රැඳී සිටින්න. බුදු සරණයි.